ටොච් එක ගන්න. හරි. මම මෙතන වාඩි වෙන්න චුට්ටයි. හරි. ඔය මේ ෆෝන් එක දුන්නද? දැන් මට හිතෙනවා කකුල හිර වෙනවත් කකුල මේක අස්සේ දාගත්තොත් ඊට පස්සේ ආපහු ගන්න බැරුව කතන්දරයක් කියලා. ඊළ නෑ, ඊළඟ එක මම මේ කරන්න. ඊළඟ එක කකුල දාගත්තම අරක උස්සන්න පුළුවන් නේ, මං හෙන ගේමක් දීලා උස්සගත්තා. ඒක තමයි. ගම් ගාලා වගේ නේ. දැන් ඔයාට ඊළඟ එක හෙන පහත. තව ගැටයක් දාන්නද මං? නෑ නෑ. ඈ? තව ඊළඟ ගැටයක් දාන්නද? දැන් කකුල හිර වුණොත් මචං ඒක දැන් වාරු වෙන්නේ. හරි, ඊළඟ එකට යට එකටම තිබ්බට පස්සේ ඊළඟ ඔයාගේ කකුල පැන්න ඇතුළට. ඈ? ආ හරි, ඔයා එළියට යන්න. හරි. ඒක ඇතුලේ ක්ලිප් කරගන්න බැරිද? ඇතුලේ බෑ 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 එපා එපා. ලිස්සනවා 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 ලිස්සනවා. මෙහෙම බහින්න බැරිද? ඔහොම වෛද්‍ය ඔයා කකුල ලිස්සුවොත් එහෙම. මේ ඔයා සපත්තු ගලවලා යන එක හොඳ නැද්ද? ඔයා මගේ පස්සෙන් ඉන්නකෝ පොඩ්ඩක්. ඈ? උඹට දැක්කා නම් බෑ උන් ඉඳගෙන ඉන්නේ. ඔව්. ගල් වැටෙනවා. අර කකුල ගත්ත ගමන් ගල් වැටෙනවා. ඔව්. ඇට දෙක තැලේ. හරිද? මං දාන්නද සපත්තුවට? ඒ මං අතාරිනවා. අතාරිනවා අයියා. පොඩ්ඩ ඉන්න පොඩ්ඩ ඉන්න. හරි හරි පොඩ්ඩ ඉන්න. පොඩ්ඩ ඉන්න. හරි. කකුල තියාගත්තා. අල්ලගන්න අල්ලගන්න. හරි හරි හරි. අල්ල ආ අයි ආ උත්ත. උත්ත උත්ත ආවද? අල්ලන්නේ අල්ලන්නේ. පොඩ හරි ඔය ඔය ලණු අල්ලගන්න අයි. අයි. හරි. මෙයාට වීඩියෝ කරන්න මොකක් හරි දෙන්න. බැහැලා දින්නේ බැහැලා දින්නේ. බැහැලා ඉන්න කකුලේ.